යතුරක් පාවිච්චි කරන්නේ නැතුව මෙන්න මේ මොබයිල් ෆෝන් එකෙන් බයික් එකක් ස්ටාර්ට් කරමුද? යාඩියා T5 bike එකක් පාවිච්චි කරන ඔයාටයි ඔයාගේ පවුලේ තව 4 දෙනෙක්ටයි පුළුවන් ඔයාගේ බයික් එකේ කී එක නැතුවම මොබයිල් ෆෝන් එකෙන් ඔයාගේ බයික් එක අන්ලොක් කරගන්න, ඔයාගේ බයික් එක ලොක් කරන්න ඕනම දෙයක් කරන්න. ඒ විතරක් නෙමෙයි, යාඩියා ඇප් එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ බයික් එකත් එක්ක යාඩියා බයික් ගොඩක් තිබ්බොත් සයිරන් එකක් දාලා ඔයාගේ බයික් එක තියෙන තැන හරියටම හොයාගන්න. බයික් එකේ සේෆ්ටි එක ගැන හිතන ඔයාට පුළුවන් යාඩියා T5 bike එක ඔයාගේ මොබයිල් ෆෝන් ඇප් එකෙන්ම ඔයාගේ බයික් එකේ පිටිපස්ස රෝදේ ලොක් කරලා තියාගන්න. ඒ වගේම ඔයා ළඟට ආවට පස්සේ ඔයාට මොබයිල් එකේම පුළුවන් ඔයාගේ රෝදේ ආයෙත් අන්ලොක් කරගන්න. යාඩියා T5 bike එක ඔයාගේ කී එක හෝ ඔයාගේ මොබයිල් ෆෝන් එක නැතුව කවුරු හරි අඩි 4ක් වගේ ඉස්සරහට තල්ලු කරොත් ඔටෝම සයිරන් එකක් වැදිලා මේ රෝද සේරම ලොක් වෙලා මේ බයික් එක එතනින් කොහාටවත් හොල්ලන්නම් බැරි වෙනවා. ඉතින් ඒ සේෆ්ටි සිස්ටම් එකත් ඔයාට පුළුවන් ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන්ම කන්ට්‍රෝල් කරගන්න. ඔයාට පුළුවන් මේ ඇප් එකෙන් ඔයාගේ ඇලාම් එකේ සවුන්ඩ් අඩු වැඩි කරන්න, ඔයාගේ පවුලේ 5 දෙනෙක්ට වෙනකම් මේ බයික් එකේ ඇක්සස් එක දෙන්න, ඒ වගේ ගොඩාක් වැඩ පුළුවන්. තව දේවල් පුළුවන්. ඒ දේවල් දැනගන්න නම් ඔයා එන්න ඕනේ යාඩියා ෂෝරූම් එකකට. ඔයාගේ ළඟම තියෙන යාඩියා ෂෝරූම් එකට ඔයත් එන්න. මේ තමයි ලෝකයේත් ලංකාවෙත් වැඩියෙන්ම විකිණෙන ඉලෙක්ට්‍රික් ස්කූටර් එක, යාඩියා.